Good morning යාළුවනේ. අද මං ඉන්නේ අන්සාන් සිවා ප්‍රදේශයේ. අපි පොඩ්ඩක් එළියට ගිහින් බලමු. ඔයාලට පේනවා මෙතන පොඩි බස් ස්ටොප් එකක් තියෙනවා. මෙතන මේ හැම ඉන්ෆර්මේෂන් එකක්ම බස් ගැන මෙතන දාලා තියෙනවා මේ. මෙතන බස් එක එන වෙලාව ඔක්කොම මෙතන දාලා තියෙනවා. කොරියාවේ පොඩි ස්ටේෂන් පොඩි බස් ස්ටොප් එක උනත් මෙහෙම තමයි. අද නිවාඩු දවසක් නිසා මේ කම්පැනි වලට යන ලොරි ඔක්කොම මේ පාරයිනේ නවත්තලා තියෙනවා. අද පාරේ වාහන ගොඩක් අඩුයි මොකද අද නිවාඩු දවසක් නිසා. නැත්තම් වෙනදාට මේ වෙලාවට මෙහෙම පාරේ හිස්ව තියෙන්නේ. Please select service you want. Select destination station. මෙන්න බලන්න කොරියාවේ ස්ටේෂන් එකක් ඇතුලේ තියෙන පිරිසිදුකම. සුළු බිඳුවක්වත් නැහැ. මම දැන් ඉන්නේ සබ්වේ එකක් ඇතුලේ. නියමිත විදිහට කුණු කාලා තියෙන ඩස්ට්බින් වල.